කොහොමද යාළුවනේ ඔයාලා හැමෝටම ලැබුවා වූ නත්තල සුබ නත්තලක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන අතරම ලබන්නා වූ අලුත් අවුරුද්ද ලස්සන සතුට සැනසීම පිරුණු අලුත් අවුරුද්දක් ලබන්න හැකි වේවායි කියලා මම ප්‍රාර්ථනා කරනවා මුලින්ම. ඉතින් ඔයාලා මේ දකින්නේ අපි දෙන්න ඒ කියන්නේ මමයි හස්බන්ඩ්ුයි නත්තලට ලෑස්ති වෙන විදිහ. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ අපේ සාලේ ගොඩාක් අඩුපාඩු එක තමයි අපි මේ ගෙදරට පදිංචියට ආවේ. සාලේ විතරක් නෙමෙයි හැමතැනම. නමුත් ඉතින් ඊට පස්සේ අපි දැන් අපේ සාලේ හදන ගමන් ඉන්නේ කියලා හැමෝම දන්නවනේ මේ වෙනකොට. ඉතින් කොහොම හරි ඒ වැඩ ටික යන අතරෙම අපිට නත්තලට ලෑස්ති වෙන්න වුණා. මකුණු දැල් ගොඩාක් බැඳිලා තිබුණා. ඉතින් අපේ හස්බන්ඩ් මකුණු දැල් කඩන විදිහ චුට්ටක් බලන්නකෝ. මේක ගොඩක් අය දන්නවත් ඇති. මේ දෙල්ලත්තක් තමයි මේ ලීයට බැඳලා තියෙන්නේ. දෙල්ලත්තක් අරගෙන මේ ලීයට බැඳලා මකුණු දැල් ටික කඩනකොට සෙවිලිමක් නැති ගෙදරකට මේක ගොඩාක් මේ ප්‍රයෝජනවත් වෙයි කියලා මං හිතනවා. ඒකයි මං ඔයාලට පෙන්වන්න හිතුවේ. දෙල් කොලේ තියෙන බූව වගේ එකට මකුණු දැල් හොඳට පැටලිලා හොඳට පිරිසිදු වෙනවා. උළු කැට ඇතුලේ තියෙන මකුණු දැලුත් හොඳටම ගැලවිලා එනවා කියලා තමයි හස්බන්ඩ් කිව්වේ. ඉතින් මමත් ඔය දිහා චුට්ටක් බලාගෙන හිටියා. ඒක නම් හරියටම හරි. ඉතින් දැන් මගේ සාලේ මේ වෙනකොට මම හිතුව විදිහට සම්පූර්ණ කරගන්න මට පුළුවන් වුණා. හැබැයි ඉතින් ඒකේ vlog එක නම් මම ඔයාලට අරගෙන ඉන්නේ ජනවාරි මාසේ. ඉතින් වැඩ කරන අතරේ ඉතින් එක දේවල් අහන්න ගිහිල්ලා ඉතින් පස්සේ කියන්නම් කියලා කිව්වහම ඉතින් hina වෙලා එන්න සිද්ධ වෙනවා. ඉතින් මගේ යාළුවනේ ඔන්න ඔය වගේ තමයි මගේ සාලේ තිබුණේ. ඉතින් මකුණු දැල් කඩාගත්තා. ඉතින් සාලේ පොටි ඇදලා ඉවර කරලා ඉතින් වැඩ ඉවර කරලා තිබ්බ කාමරයකට බඩු ටික ඔක්කොම දාලා එකටම චූටි පුතා නිදාගත්තා. යාවත් ගිහිල්ලා එතනින් නිදි කරලා කොහොම හරි ඉතින් මේ 8ට විතර ඇති බබාලා වොෂ් දාලා ඒගොල්ලන්ව නිදි කරලා 8ට විතර තමයි හස්බන්ඩ් මකුණු දැල් කඩලා ඔක්කොම කරලා ඉවර වෙලා මේ තීන්ත ගන්න පටන් ගත්තේ. එකටම ඉතින් තීන්ත ගන්න කලින් ගානේ මොකක්ද කියලා මට මතක නැහැ හරියටම පිලර් කෝඩ් එකක් ගන්න ඕනේ නේ. ඊට පස්සේ තමයි තීන්ත ගන්න. එතකොට අපිට පිරිමැසුම් දායකයි කියලා තමයි හස්බන්ඩ් කිව්වේ. ඉතින් මේ කොහොම හරි ඔය ටික ගාලා ඉවරනකොට ඉතින් ටිකක් ඉතින් මහන්සි උදේ ඉඳලම වැඩනේ. කොහොම හරි ඉතින් 8:00 විතර ටීවී එකේ මම හැමදාම වගේ බලන එක නාට්‍යයක් තියෙනවා. ඉතින් වෙලාවක් තිබුණා. ඉතින් වහල් වෙලා නැහැ මේ දේවල් වලට. ඉතින් පුංචි වෙලාවක් තිබුණා. ඉතින් ඒ නාට්‍ය පොඩ්ඩක් බලනවා. ඉතින් ඒ කතාවත් බලන ගමන් අපි දෙන්න රෑ කෑම අරගත්තා. ඉතින් මගේ යාළුවනේ පුංචි බබාලා ඉන්න අම්මලා තාත්තලා දන්නවා කොච්චර අමාරුවෙන්ද ඒගොල්ලොත් එක්ක වැඩ කරගන්නේ කියලා. අමාරුයි කියන්නේ එදිනදා දේවල් නෙමේ. මේ වගේ සුද්ධ පවිත්‍ර කරන දේවල් සිද්ධ වුණාම මකුණු දැල් කඩන්න වුණාම ඒගොල්ලන් අපි ගොඩාක් පරිස්සම් කරන්න ඕනේනේ. ඉතින් ඒගොල්ලන්වත් පරිස්සම් කරගෙන ඒගොල්ලන්වත් බලන ගමන් ඉතින් ඒගොල්ලෝ එහා පැත්තේ ආච්චිලා ගෙදරට ගියත් පාරට ගියත් ඉතින් අපි එයාලව ඇහැක් වගේ බලා ගන්න ඕනේ. අපිට මොන වැඩ තිබුණත් ඉතින් ගොඩක් වෙලාවට මේ වගේ දවස් වලට මට නිදි මරාගෙන මට විතරක් නෙමෙයි හස්බන්ඩ්ටත් වැඩ කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඕන තරම් ඒගොල්ලන්ව රැක බලාගෙන මේ වැඩ ටික කරගන්න ඕන නිසා මේ බලන්නකො ඉතින් මගේ සාලේ මොන තරම්නම් කිලුට වෙලාද තියෙන්නේ කියලා මේ වෙනකොට. කොහොම හරි ඉතින් හස්බන්ඩ් කෑම කාලා කොහොම හරි 8:00 ඉඳලා ඇත්තටම දුම මහන්සියක් තිබ්බේ උදේ ඉඳලම අපි දෙන්න වැඩ. ඉතින් ඒ නිසා ඒ වැඩත් කරන අතරේ ටීවී එකක් චුට්ටක් ඇත්තටම බැලුවා. අන්තිමට 10 නිවුස් යනකම්ම මහන්සියට නැගිටින්න බැරි වුණා. ඊට පස්සේ හස්බන්ඩ් කිව්වා නෝනේ දැන් නම් රස කෝපි එකක් හදන්න. මේක පාන්දර වෙනකන්වත් මට අදින්න වෙනවා. මේක ගාලා ඉවරයක් කරන්න වෙනවනේ. නැත්තම් බෑනේ උදේට ඔක අතක ගා ඉන්න බෑ බබාලත් එක්ක. ඉතින් ඒ නිසා මමත් කිව්වා කොහොම හරි මට අනේ මේක අද ඉවර කරලා දෙන්න. මමත් ඉන්නවා කිචන් එක අස් කරන ගමන් මේ කියලා. ඊට පස්සේ කොහොම හරි ඉතින් හස්බන්ඩ්යි මමයි දෙන්න දෙපැත්තේ ඉඳන් එළි වෙන්න කිට්ටු වෙනකම්ම වගේ එදා වැඩ කරන්න සිද්ධ වුණා. මොනා කරන්නද ඉතින් අපේ දේවල් වෙනුවෙන් අපිට මහන්සි වෙන්න සිද්ධ වෙනවා. අපේ ගෙදර ඉතින් මේ වෙලාවේ මට මතක් වුණේ ඊටිකේ සිද්ධ වෙච්ච කරදරත් එක්ක මඩ ගහගෙන ගෙවල් වලට ආපු අය දේවල් අස් කරද්දී අපි අපේ ගෙදර නත්තලට
පිළිවෙල කරගන්න, අස් කරගන්න, ඩීප් ක්ලීන් එකක් කරගන්න අපි යන වෙලාවේ ඇත්තටම අපි සතුට සිතින් මේ දේවල් කරන්න ඕනේ. කවදාවත් මැසිවිලි නොකිය, මහන්සි අමාරුයි නොකිය අපි සතුටින් මේ දේවල් කරගන්න ඕනේ කියන දේ හැම වෙලාවකම අපි දෙන්න කතා වුණා. ඉතින් මේ වෙලාවේ මේ මිනිස්සු මොන දුකක් විඳිනව ඇද්ද කියලා හිතුණා මේ දේවල් පිරිසිදු කරගන්න. ඉතින් මගේ යාළුවනේ පුංචි බබාලත් එක්ක වැඩ කරනකොට මේ වගේ නිදි නැති රාත්‍රීන් ඉතින් අනිවාර්යෙන් අහම්බෙන් හරි තියෙනවා ඇති කියලා මං හිතනවා. ඔයාලා හැමෝටම ඉතින් ඒ වගේ අවස්ථා තියෙනවා නම් විශේෂයෙන්ම එහෙම නිදි නොමර කරගන්න පුළුවන් මාර්ග තියෙනවා නම් මමත් හරිම ආසයි ඕගොල්ලෝ කොහොමද මේ දේවල් කරගන්නේ කියලා දැනගන්න. ඉතින් මට පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න කොහෙනම්. ඇත්තටම ඉතින් සාලේ පොටි අදින්න පටන් ගන්න කලින් මම්මගේ අල්මාරි දෙක තුනම හොඳට අස් කරා. බබාලගේවත් එක්ක ඉතින් ඕන නැති ඒවත් ඔක්කොම දෙන්න ඕන ඇයට දීලා අයින් කරන ඒවා ටික වෙන මුරයකට දාලා තියාගත්තා. මොකද මේ වසරේ අවසානයේට ගෙවල් අස් කරන වැඩවලදී පරණ රෙදි අපිට ගොඩාක් වටිනවා. ඉතින් මොකද සල්ලි දීලා රෙදි අරගෙන පිහලා දාලා ඒවා විසි කරනවට වඩා අපි විසි කරන්න තියෙන රෙදි ටික පාවිච්චි කරන එක හොඳ නිසා මම ඒ අයින් කරගෙන තිබ්බ මේ රෙදි කෑලි එලලා එකටම මගේ මේසේ උඩ ක්ලීන් කරගත්තා. එතකොට මට පුළුවන් මේ වීදුරු රැක් එක උඩ තියෙන මගේ වීදුරු පුංචි පුංචි දේවල් ටික සෝදලා නැවත අසුර ගන්න. ඉතින් කොහොම හරි උඩ තියෙන ටික ගන්න හස්බන්ඩ් එක්ක ගත්තා. ඊට පස්සේ ඉතින් මම මේ ටික ටට්ටක් ගාලා දැන් මේ වෙනකොට රෑ 12ටත් කිට්ටුයි. ඉතින් මේ වගේ රාත්‍රීන් නම් ඕන තරම් අපි දෙන්නගේ ජීවිතේ තිබිලා තියෙනවා. මොකද ඉතින් චූටි ලොකු පුතා හම්බෙලා එයාට අවුරුදු 1 මාස 3න් චූටි පුතා හම්බුණා. චූටි පුතාට 1 මාස 3 වෙනකොටම දෝනිවත් මට හම්බ වෙන්න ආවා. ඉතින් ඒ නිසා ඒ වගේ රාත්‍රීන් ඉතින් සතුටින් පහු කරනවා. මොකද පහුවදාට හරි සහනයයි එහෙම හැරෙනකොට. මෙන්න මේ බලන්නකෝ මම උඩින් පුංචි කොළ කීපයක් එලලා තමයි මගේ වීදුරු ටික අඩු කරලා තිබ්බේ. දැන් පේනව නේද? මකුණු දැල් කඩලා, ඒ වගේම ගෙදර පොටි ඇදලා, ඒ වාර වැලි කඩදාසි වලින් පොටි උඩ බිත්ති හොඳට මදිනකොට ඒ ආව ඩස්ට් එක සම්පූර්ණම මේ වීදුරු කබඩ් උඩ රැඳිලා තිබුණා. ඉතින් මම කිචන් එක මේ සාලේ පොටි ඇද්දට පස්සේ මම කිචන් එක සම්පූර්ණ ඩීප් ක්ලීන් එකක් කරා. නමුත් ඉතින් මම මේ මෙතන ක්ලීන් කරේ නැහැ. මම දන්නවා දැන් අනිවාර්යයෙන්ම නත්තලට මකුණු දැල් කඩලම මුළු ගේම ඩීප් ක්ලීන් කරනකොට මට මෙතන අස් කරගන්න පුළුවන් නිසා මම අර වෙලාවේ බොරුවට ඒකට මහන්සි වුණේ නැහැ. ඉතින් කොහොමද ඔයාලත් මේ දවස්වල ඉතින් මම නම් ගොඩාක් බිසි වෙලා හිටියේ මේ නත්තල් ආව නිසා. ඉතින් ගෙදරට ගොඩක් අය එනවා, නෑදෑය සහෝදරයෝ එනවා. අවුරුද්දට එකපාරක්නේ අපි ඇත්තට මේ විදියට ඔක්කොම ළම එකතු වෙන්නේ. ඉතින් පුංචි කාලේ නිලාකෝරු හඳුන්කෝරු ඒ වගේම මේ ලස්සන දේවල් වලට අපි ආස වෙනවා. බඹර චක්‍රපත්තු කරන්න බලාගෙන ඉන්නවා. ඉතින් තාත්තා ඒ දේවල් අරගෙන ඇවිල්ලා දෙනකම් බලන් ඉන්න වගේ නෙමෙයි. අපි භාර්යාවක් බිරිඳක් වුණාට පස්සේ අපි ඉතින් අපිට මේ පැවරෙන ඔක්කොම වගකීම් ටිකත් අපි අනිවාර්යයෙන්ම ඉෂ්ට කරන්න වෙනවනේ. ඉතින් ඇත්තට ඉතින් භාර්යාවක් බිරිඳක් කියන්නේ ගෙයක් ඇතුලේ සතුට නිර්මාණය කරන කෙනා කිව්වොත් මං හරි. මහත්තයා කොච්චර හරි හම්බ කරලා ගෙනල්ලා දුන්නත් ගෙදර නෝනට තමයි පැවරෙන්නේ. ඒ හරි හම්බ කරන මුදල් ලස්සනට පාවිච්චි කරලා ගේ ඇතුළ මුදල් වලින් පුරවන්න පුළුවන් දේ කියන්නේ සතුට මුදල් වලින් නිර්මාණය කරන්න පුළුවන් පැත්ත සතුටකට නිර්මාණය කරනවද දුකකට නිර්මාණය කරනවද කියලා තියෙන්නේ. ඉතින් ගෙදර භාර්යාවගේ ඇත්තේ එහෙම නැත්තම් නෝනාගේ ඇත්තේනේ. ඉතින් ඒ නිසා මං කිව්වේ ඔයාලට අර ඉස්සරලා 12ට විතර ඇති කියලා ඔන්න බලන්නකෝ පාන්දර 2:00යි දැන් මේ වෙලාව. ඉතින් හස්බන්ඩ්ත් අන්තිම හරිය තීන්ත ටික තමයි දැන් ගාගෙන යන්නේ. මොකද ඉතින් යාට හෙට වැඩට යන්න තියෙනවා. ඉතින් මේ ඊළඟ දවස ඉතින් කොහොම හරි ගොඩාක් දිග වීඩියෝ එකක් තමයි. නමුත් මම ඔයගොල්ලන්ට පුළුවන් උපරිම කෙටි කරලා තමයි මේ දවස් ටික ඔයාලත් එක්ක බෙදාගන්න. ඉතින් කොහොම හරි පාන්දර 3ට විතර තමයි අපි එදා නිදාගත්තේ. කිචන් එකේ බඩු ඔක්කොම සෝදලා මම නිදාගත්තා. එතකොට මට සාලේ කිචන් එකයි හොදගන්නනේ තියෙන්නේ. ඊට පස්සේ පහුවෙනිදා කොහොම හරි බබාලවත් චුට්ටක් කොෂ් දාලා අම්මිලා පැත්තට ඇරලා මෙන්න මේ විදිහට හොඳට ගේ හොදගත්තා. ඉතින් මේ චුට්ටි වෙලාවක් වගේ ඔයාලට පෙවුනට මට මේ ගේ ඇතුළ හොදන්න පැය කහමාරක් විතර ගියා. මොකද බිම වැටලා තිබුණු තීන්ත බින්දු ඒවට අග්ගාලා යනවා වුණත් හොඳට තදින් අතුල්ලන්න සිද්ධ වුණා බිම.
ටිකක් ඒවා උරාගෙන තිබුණා. ඊට පස්සේ ඉතින් හොඳට තදින් අතුල්ලලා බ්‍රෂ් එකෙන් පුළුවන් උඩරිම යවුවා. ඉතින් ඇත්තටම මේ ටික කරලා ඉවරනකොට නම් මේ වෙලාවේ මට හොඳ ගණන්. මොකද ඊයේ රාත් නිදි මරලානේ හිටියේ. ඒ වුණත් ඉතින් හිත ඇතුලෙන් මම හිතමින් වැඩ කරා, සතුටින් වැඩ කරන්න ඕනේ. මේ හැම දෙයක්ම මගේ ආසාවල් ඉෂ්ට වෙච්ච දේවල් කියලා. ඉතින් මම ඔයාලට සාලේ vlog එක පිළිවෙලින් පිළිවෙලට ලස්සනට අරගෙන ඉන්න බලාගෙන ඉන්නේ. ඉතින් මොකද ගොඩක් අය හිතාගෙන ඉන්නවනේ ලස්සනට ඉන්න ගොඩක් වටින ගෘහ භාණ්ඩ ඒ වගේම අලංකාර දේවල් ඕනි කියලා. එහෙම නැහැ. ඇත්තටම ලස්සනට ඉඳ ආස කෙනෙකුට, ලස්සනට ඉඳලා පුරුදු කෙනෙකුට ඕනම තැනක් ලස්සන කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ බලන්නකෝ මේ වෙලාව වෙනකොට හොඳට මැදලා මේ ගේ අන්තිමට සෝදාගත්තු පාර තමයි මම මේ වීඩියෝ කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඊට පස්සේ ඉතින් කිචන් එක හොදගන්න තමයි තියෙන්නේ. කිචන් එක මම ගේ ඇතුලේ පොටි ඇද්දට පස්සේ මොප් කරා, ඩීප් ක්ලීන් කරලා හොඳට මොප් කරා. ඒ වුණාට මට ඒක මදි කියලා හිතුණා නත්තලට. මොකද මට අවුරුද්දටත් ওই විදිහට ඩීප් ක්ලීන් එකක් නැවත කරන්න වෙන්නේ නැහැ. මොකද චර්ච් එකේ වැඩත් එක්ක ගොඩක් බිසි වෙන නිසා. ඉතින් මං හිතුවා නත්තලට කොච්චර මහන්සි වුණත් කමන්නේ කිචන් එකත් ඔහොමම හොදලා දාපුවාම මට පස්සේ මොප් කරගන්න හරි පුළුවන් නේ කියලා. ඊට පස්සේ මම එකටම කරේ එන්න මේ විදියට මගේ කිචන් එකට ඔයාලත් එක්කම දාපු කර්ටන් ටික ගලවලා සේදුවා. කොහොම හරි මම ගේ ඇතුලේ ගේ ටිකේම පොටි ඇද්දට පස්සේ මේක එකපාරක් හේදුවා. ඇත්තටම මේ රෙද්ද ගොඩාක් හොඳයි. කොච්චර හේදුවත් ඇකිලෙන්නේ නැහැ, කොට වෙන්නේ නැහැ. ඒ වගේම විනාඩි 10ක් 15ක් ඇතුළත ටක් ගාලා වේලෙනවා. ඔයාලත් ඔයාලගේ කිචන් එකට මොකක් හරි මැටීරියල් එකක් තෝරගන්නවා නම් පැන්ට්‍රි කබඩ් ආවරණය කරන්න අනිවාර්යෙන් මේ මැටීරියල් එකේ ගොඩක් දේවල් තියෙනවා අපිට සැලකිලිමත් වෙන්න. හේදුවාම ඇකිලෙනවද, කොට වෙනවද, රෙද්ද කුඩා වෙනවද? එහෙම නැත්තම් වේලෙන්ඩ ගොඩාක් වෙලා යනවද? අන්නේ කාරණා ගැන සැලකිලිමත් වෙන්න අනිවාර්යෙන්ම. ඉතින් හොඳට ඉරත් පායලා තිබුණා. ඉතින් ඒ නිසා මේක ටක් ගාලා වේලා ගන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. තම කිව්වොතින් ඕනම අවුරුද්දක දෙසැම්බර් මාසය කියන්නේ මගේ ආසම මාසය. මොකද දෙසැම්බර් මාසේ වැටෙන හිරුවෙලිය අනිත් හැම මාසෙකම වැටෙන හිරුවෙලියට වඩා හරීම දීප්තිමත්. ඉතින් ওই දේවල් වලට බයිබලීය හේතු සාධකක් තියෙනවා. ඉතින් මේ දේවල්ුත් මම ඔයගොල්ලන්ට ඉස්සරහා vlog වලින් කියන්නම්කෝ අනිවාර්යයෙන්ම. මේ බලන්නකෝ ඉර හොඳට පායලා හරි ආසයි. ඉතින් ඇත්තටම වීඩියෝ කරනකොට නම් මේ ඉර දිහා මෙහෙම බලන්න බෑ. පස්සේ බැලුවොතින් තමයි ඉතින්. ඊට පස්සේ දවල්ට පුතාලටත් හොඳට කන්න දීලා මගේ සාලේ වැඩක් යන නිසා මේ මගේ සෙට් එකේ ලස්සන වැඩක් කරනවා. ඉතින් වැඩ කරන බාසුත් ඇවිල්ලා හිටියේ නිසා මට උයන්නම සිද්ධ වුණා. කැම ටික උයලා බබාලටත් කන්න දීලා මේ වැඩ අතරේ ඒ ආව බාස්ටත් කැම ටික දීලා තමයි මම මේ කේක් බඩු ටික ගන්න පිටත් වෙලා ගියේ. ඉතින් කේක් බඩු ටික අරගෙන එනකොට බබාලව අපේ එහා පැත්තේ ගෙදර නෑනගේ ගෙදර දාලා ගියා. ඉතින් ඒගොල්ලොත් එක්ක සෙල්ලම් කර කර නෑනගේ බබත් එක්ක සෙල්ලම් කර කර අපේ බබාලා හිටිය නිසා මම කොහොම හරි ටක් ගාලා කේක් බඩු ටික අරගෙන ආවා. මොකද හස්බන්ඩ්ුත් වැඩට ගිහිල්ලා එනකොට හවස් වෙන නිසා එයා කොහොමත් මට කිව්වා එයාට අද වැඩට යන්න වෙන නිසා එයා ඊයේ යාට කරන්න පුළුවන් උපරිම වැඩ ටික මට කරලා දුන්නා. මට එතකොට බබාලවත් බලාගෙන මේ වැඩ ටික කොහොම හරි කරගන්න පුළුවන් නේ. ඊට පස්සේ මේ තියෙන බඩු ඔක්කොම මේ පැන්ට්‍රි එක උඩින් තියලා මං කරේ බිම හොදගන්න එක. මොකද බිම හොදගෙන වේල ගන්න ඕනේ අනිවාර්යයෙන්ම. මොකද පැටවු තුන් දෙනා දුවනකොට ආයෙම කුස්සිය නිකන් මඩ ගතියක් වෙන්න පුළුවන්. ඒගොල්ලෝ එළියට යනවා, හෙට දුවනවා, මෙහෙට දුවනවා. ඉතින් ඒ නිසා මම කේක් බඩු ටික අරගෙන එනකොටත් අපේ පැටවු තුන් දෙනා මේ හොඳට හිටියා. හේ සෙල්ලම් කර කර ඊට පස්සේ මම අක්කට හිමීටි කියලා ආවා. අක්කේ මං ඔහොම ගිහිල්ලා කිචන් එකත් හොදලා එන්නම් කියලා. ඉතින් ඇත්තටම යාවත් මතක් කරන්න ඕනේ. යා කිව්වා හරි නංගි වා ගිහිල්ලා පුළුවන් උපරිම දේ කරගන්න මම බලන්නම් කියලා. ඇත්තටම සමහර වෙලාවට අර කාගේවත් උදව්වක් නැත්තට මගේ අම්මත් ඉන්න වෙන්න අපේ හස්බන්ඩ්ගේ අම්මත් වයසයි. අත ඉතින් පුළුවන් වෙලාවට දරුවෝ බලනවා. ඉතින් අන්න අර වගේ කන්ට්‍රෝල් කරගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා කියන්නේ ඉතින් ලොකු හයියක් සමහර වෙලාවට අපිට. ඉතින් කොහොම හරි ඉතින් එයාට බබාලව බාර දීලා ටක් ගාලා මේ කිචන් එකත් හොදගන්න තමයි යන්නේ.
ඇත්තටම ඉතින් නත්තල් කියන්නේ පාටි දාලා බජව් දාලා අපි සතුට වෙන්න ඕනේ අවස්ථාවක් කියලා නම් මං හිතන්නේ. අපි සතුට වෙන්න ඕනේ එකම කාරණාව අපි වෙනුවෙන් ගැලවුම්කාරයෙක් ඉපදුණු එකයි. ඉතින් ඇත්තටම දෙවි කෙනෙක් විදිහට ඉඳලා අපිට ගැලවීම දෙන්න බැරි නිසා ඒ න්‍යායන් තුල දෙවියන් වහන්සේ මනුෂ්‍ය පුත්‍රයෙක් වෙලා අපේ ලෝකෙට ආවා අපිට ගැලවීම දෙන්න. ඉතින් කිතුණු යාළුවෝ නම් මේ කතන්දරේ ගොඩාක් හොඳට දන්නවා. ඉතින් ඇත්තටම ඉතින් ඒ නිසා අපි ගොඩාක් වාසනාවන්තයි. අන්තිමට කරන්න පුළුවන් හැමදේම කරලත් මිනිසයන්ට ගැලවීම දෙන්න බැරුව අන්තිමට මුළු ජීවිතේම පූජා කරලා අපිට ගැලවීම දෙන්න තමයි මේ අපේ සාමේ කුමාරයා ඉපදෙන්න යන්නේ. ඉතින් ඒ උපත්තියනේ අපි මේ සමරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් නත්තලක් අලුත් අවුරුද්දක් එනවා කියන්නේ අපේ ජීවිතත් අලුත් වෙන්න හොඳම මාර්ගයක්. මොකද අපේ නෑදෑය සහෝදරයෝ එකතු වෙනවා. ඉතින් ඒ නිසා අපි අපේ ගෙවල් කොච්චර පිරිසිදු කරත් නත්තලටයි අලුත් අවුරුද්දටයි ඒ පිරිසිදු කරනකොට එන ෆීලින් එක අර අනිත් පිරිසිදු කිරීම වලදී දැනෙන්නේ නැහැ කියලා තමයි මම නම් හිතන්නේ. ওই විදියට හුත්තට තදින් බ්‍රෂ් කරගත්ත බිම මේ මොකද මට තියෙන්නේ ටයිල් පොලවක් නෙමෙයිනේ. ඉතින් නිතරම මෙතනින් යන එනකොට කිචන් එකේ අපේ බබාලා තින් තමයි මේ වැඩේ අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්නේ. ඒගොල්ලෝ සෙරප්පු නැතුව එහෙට දුවනවා මෙහෙට දුවනවා ආයෙත් වතුර ටිකක් ගන්නවා. ගොඩක් වෙලාවට අපේ දෝනි නම් ඉතින් සිංක් එකෙන් වතුර අරගෙන ගිහලා කූම් පිට්ටු හදනවා සෙල්ලම් කරනවා ආයෙම එනවා. ඉතින් පුංචි කාලයක් ඉතින් යයි මට හැමදේම පිළිවෙලට තියාගන්න. ඉතින් නමුත් ඉතින් වෙහෙසක් දරලා හරි කොහොම හරි මං මගේ කිචන් එකයි මගේ මුළු ගේම ලස්සනට තියාගන්න උපරිම උත්සාහ කරනවා. ඉතින් ඇත්තටම මම දැකලා තියෙනවා සමහර බබාලා ඉන්න ගෙවල්. ඒ ගෙවල් වලට ගියාම ඉතින් වතුර ටිකක්වත් බොන්න හිතෙන්නේ නැති තරමට ගෙවල් තියෙනවා. ඉතින් පැල්පතක් හරි කමක් නැහැ. පිරිසිදුකම අංක 1ට තියෙන්න ඕනේ කියලා තමයි මම නම් හිතන්නේ. කොච්චර අපිට වැඩ තිබ්බත් කොච්චර මහන්සි වුණත් පොටුවකට ගිහිල්ලා ඉඳගත්තොත් ගෙදර කොහේ හරි තැනක් හැඩි වෙලා තියෙනවා නම් ඒකම තමයි මට නම් කල්පනා වෙන්නේ. ටක් ගාලා නැගිටලා ගිහිල්ලා ඒ වැඩේ කරනවා. ඉතින් හස්බන්ඩ් මගෙන් අහනවා වෙලාවකට දැන් චුට්ටක් ඉඳගෙන ඉන්නවා කියලා නේද ගියේ, චුට්ටක් ඇලවෙනවා කියලා නේද ගියේ, කොයි ඉතින් දැන් ආයෙ පටන් අරන්නේ කියලා. ඉතින් එයා කියනවා ඉතින් හස්බන්ඩ්ලා එහෙම කිව්වට ඉතින් අපිට ඇත්තටම එහෙම ඉන්න බෑ නේද කියලා මම ඔයාලගෙනුත් අහන්නේ. ඉතින් එහෙම ඉන්න අපිට බෑ නේද? අනිවාර්යයෙන්ම අපි බලන්නේ කොහොම හරි මේ දේවල් ටික අස්පස් කරගන්න. නමුත් ඉතින් හස්බන්ඩ්ලත් අපිට මේ දේවල් කියන්න අපිට තියෙන ආදරේටනේ අපි රෙස්ට් එකක් ගන්න ඕනේ කියලා. ඉතින් හැමදේම දෙපැත්තම බැලන්ස් කරගෙන ඉතින් මේ වැඩ ටික ඔක්කොම කරලා පොඩි රෙස්ට් එකක් ගන්න ඕනේ කියලා ඉතින් මමත් මේ වෙනකොට හිතුවා. මේ පේනව නේද? මගේ කිචන් එකේ දොර ළඟ තමයි තියෙන්නේ. කිසි කරදරයක් නැහැ. බිමට සිමෙන්ති දාලා තියෙන විදිහට ලස්සනට ගලාගෙන දොර ගාවින් වතුර ටික යනවා. මට ලොකුවට වතුර අයින් කරන්න වෙහෙසෙන්න සිද්ධ වුණේ නැහැ. මෙන්න මේ විදිහට හුත්තට තදින් අතුල්ලලා එළියේ කිචන් එක තියෙන හරියයි ඇතුලේ කිචන් එකයි ඔක්කොම මම හොඳට බ්‍රෂ් කරලා සෝදලා තියාගත්තා. ඔන්න ඉතින් චොට්ටක් පාර පැත්තට ආව. දැන් මෙයාලා මොකද කරන්න කියලා බලන්න. ඊට පස්සේ ඉතින් බයිසිකල් 3ම අරගෙන 3 දෙනා බයිසිකල් පදිනවා. ඉතින් කොච්චර අපේ දෝනිටත් දැන් බයිසිකලයක් හම්බ වුණා. නමුත් ඉතින් එයා ආසම චුටියේගේ බයිසිකලයට. ඉතින් මේ ඔය පේනව නේද? දැන් නංගිගෙන් එයා ඒක ඉල්ල ගන්නවා. ඉතින් චුට්ටක් හරි යාලවත් බලන්න ඕනේ. යාලට තේරෙන්නේ නැහනේ අපිට වැඩ කියලා. ඉතින් අනේ අම්මෙන්ද කියලා අඬ ගන්නකොට ඉතින් අපිට අනිවාර්යයෙන්ම යන්න සිද්ධ වෙනවා. සමහර වෙලාවට උත්සව සමය ගොඩාක් වෙහෙසකාරී කියලා ඔයාලටත් දැනේ. මටත් ඒක උපරිමයෙන්ම දැනුනේ. වෙනදා වගේ නෙමෙයි. මගේ සාලේ ඇතුලේ ඉතින් මේ මේසන් වැඩ, පේන්ට් වැඩ යන නිසා මට ඒක ඇත්තටම වෙනදා මහන්සි වෙනදා නත්තලට අස් කරනවට වඩා ඒක දෙගුණයක් දැනෙන්න පටන් ගත්තා. මොකද මේ ඇතුලෙත් වැඩක් යන නිසා. ඉතින් කමක් නැහැ වුණාට ගිය අවුරුද්දේ නත්තලට පල්ලි ගිහිල්ලා මම ඉල්ලපු දේ මම බලාපොරොත්තු වෙච්ච මගේ හීනේ මේ වෙනකොට අද හැබෑ වෙලා තියෙනවා. ඉතින් ඒක මට මෙහෙමයි කියලා වචන වලින් කියලා විස්තර කරන්න බැරි තරම් සතුටක්. ඉතින් මම සමහර වෙලාවට දෙවියන් වහන්සේගෙන් ඇහුවා මෙච්චර දේ මම වෙනුවෙන් කරන්න ඔබ වහන්සේ මට මෙච්චර ආදරෙද කියලා මම
මේ අවුරුද්දේ නත්තලේදී හැව්වා. ඉතින් මොකද ගිය අවුරුද්දේ නත්තල් වෙනකොට මගේ කිචන් එකේ මෙන්න මේ ටයිල් ටික විතරයි අල්ලලා තිබුණේ, බිමට සිමෙන්ති දාලා නැහැ. එතකොට මේ එහා පැත්තේ ගෑස් ලිප තියෙන පැත්තේ එක පැත්තකට ටයිල් කරලා තිබුණේ නැහැ. හැබැයි මම සතුටින් ඒ තියෙන දේවල් පිරිසිදු පිළිවෙලට තියාගත්තා. ඉතින් මගේ පරණ වීඩියෝස් බලපු අය, මාත් එක්ක මුලින් ඉඳලම රැඳිලා හිටපු අය දන්නවා ඒ හැම දෙයක් ගැනම. ඉතින් කොහොම හරි මට පුළුවන් උපරිම විදිහට මං ඒවා ලස්සනට තියාගනිමින් හැම වෙලේම මගේ හිතින් මගේ කටින් මං කතා කෙරුවෙම මේ දේවල් කෙරෙන තැනට කවදාවත් එපා වෙනවා, මේ දේවල් වෙන්නේ නැහැ කියන තැන මම හිටියේ නැහැ. හැමදාම ඉරිදට ගියත් දේ වචනේ අහමින් මගේ හිත ශක්තිමත් කරගෙන මම හිතුවා ඔබ වහන්සේ මගේ යෙහෝවායි අයිරේ මට සියල්ල සපේනවා. මේ නත්තල වෙනකොට මේ හැම දෙයක්ම සිද්ධ වෙනවා. මයි මගේ ආසාව එකයි කියලා. ඉතින් මම නිතරම යාඥාවෙන් හිටියා. අද හීන හැබෑවක් වෙලා ඒ හීන තුල මම ජීවත් වෙනකොට ඇත්තටම ජීවිතේ මෙච්චර සුන්දරයිද කියලා හිතෙනවා. කොච්චර ප්‍රශ්න, අමාරුකම්, දරුවොත් එක්ක පැමිණෙන අභියෝග ආවත් ඒව රසවත්ව විඳින්න පුළුවන් වෙලා තියෙනවා මට නම් ඇත්තට මේ දෙවියන් වහන්සේ නිසා. කවුරු හරි කෙනෙක් මගෙන් ඇහුවොතින් මේ ලෝකෙ මට වැඩියෙන්ම කවුද ආදරේ කියලා මං හිතන්නේ ඇත්තටම මට මේ ලෝකෙ වැඩිපුරම ආදරේ මගේ දෙවියන් වහන්සේ. ඊට පස්සේ තමයි හස්බන්ඩ් ඉන්නේ. අනිත් එක තමයි හස්බන්ඩ්ගෙන් මං කොයි වෙලේ ඇහුවොතින් එහෙම ඔයා මේ ලෝකෙ වැඩිපුරම ආදරේ කාටද කියලා එයා කියන්නේ එයාගේ පළවෙනි තැන දෙවියන් වහන්සේ. ඊට පස්සේ මම තමයි එයාගේ හැමදේම කියලා. ඉතින් ඒක අහන්න මං ගොඩක් වාසනාවන්තයි. මොකද දෙවියන් වහන්සේට ජීවිතේ පළවෙනි තැන දෙන කෙනා එයාගේ ජීවිතේ හසුරුවා ගන්නවා කිසිම පාපයක් වැරැද්දක් නොවන තැනට තමන්ගේ පෞල් ජීවිතය යම්කිසි රාමුවක් තුළ දෙවියන් වහන්සේගේ නීතිවලට ප්‍රතිපත්තිවලට අවනත වෙලා අරගෙන යන්න. ඉතින් භාර්යාවක් විදිහට මේ මොන සැප සම්පත් මොන දේවල් මට ලැබුණත් මම ලැබපු ලොකුම දේ තමයි දෙවියන් වහන්සේට ගොඩාක් ආදරය කරන මහත්තයෙක් මට හම්බෙච්ච එක. ඉතින් ඒ ගැන මේ නත්තලේ මම ගොඩාක් ස්තුති කරනවා. ගිය අවුරුද්දේ නත්තලේ අපි ගොඩාක් අසීරු තත්ත්වවල හිටියා. සමහර මිනිස්සුත් එක්ක ප්‍රශ්න බෙදා ගන්නකොට ඒ මිනිස්සු අපි වසීරුතාවයට අපහසුතාවයට පත් කරපු තැන්වල හිතින් කඩා වැටුණු තැන් තිබුණා. නමුත් දෙවියන් වහන්සේ ඒ හැම තත්වයකින්ම ජයග්‍රහණය දීලා මේ අවුරුද්ද අපිට ලස්සනට ජීවත් වෙන්න විඳින්න උන්වහන්සේ කරුණාව දීලා තියෙනවා. ඉතින් මගේ යාළුවනේ හැමදාම මම ඔයාලත් එක්ක දෙවියන් වහන්සේ ගැන කියන නිසා මේ දේ මට නොකියම ඉන්න බැරි වුණා. ඉතින් කොහොම හරි මේ දේවල් ටික ටට්ටක් ගාලා අස් කරගන්න ගමන් තමයි ඉන්නේ. දැන් ඉතින් මගේ ටීකෝන් එක හරිය ඔක්කොම පිරිසිදු කරගන්න ඕනේ. මේ ටයිල් ටික ඔක්කොම මං හොඳට හේදුවා. මම හිතාගෙන හිටපු විදියට නම් මට මේ ටයිල් ටික ක්ලීන් කරගන්න ඕනේ නෑ. ඇත්තටම ඩිෂ් දාලා හොඳට පංච් එකෙන් මැදලා පිරිසිදු කරගත්තා. මම අලුත් අවුරුද්දෙන් පස්සේ හිතාගෙන ඉන්නවා ටයිල් ටික එක පැල්ලමක්වත් මගේ ටයිල් වල නැහැ. නමුත් මගේ සිංක් එක වටේ අර පුංචි පුංචි තැන්වල පුංචි කළු පැල්ලම් කීපයක් තියෙනවා. ඉතින් ඒ ටික ඔක්කොම යවා ගන්න ඕනේ. ඒ යවනකොට මම මේ වීඩියෝ එකත් ඔයාලත් එක්ක අනිවාර්යෙන්ම බෙදා ගන්නවා. ඉතින් කොහොම හරි ඊරෑ හොදගත්තු වීදුරු බඩු ටික සේරම දැන් මේ වෙනකොට වේලිලා තිබුණේ. ඉතින් ඒ නිසා මම හිතුවා මෙතන දැන් වෙනසක් කරගන්න ඕනේ කියලා. ඇත්තටම මම මේ පුංචි පෝච්චි වල මේ ඉන්ඩෝ ප්ලාන්ට් එක හිටවනකොට මං හිතින් හිතුවා මේවා හොඳට පහලට කඩා හැලෙන්න හැදෙනකොට මම මෙන්න මෙතනින් තියාගන්නවා කියලා. ඉතින් ඒ බලාපොරොත්තු හිතින් මවමින් ඒ දේවල් කටින් කියමින් ඇස් වලින් දකිමින් ඉන්න කියලා මං හැමදාම මගේ වීඩියෝස් වල ඔයාලට කියලා තියෙනවා. ඉතින් බලන්නකෝ ඒ වපුරන දේ අපිට කපා ගන්නකොට දැනෙන්නේ පුදුම සතුටක්. ඉතින් අන්න ඒ වගේ තමයි වැරදි දෙයක් වැපරුවොතින් ඒවා කපා ගද්දී සමහර වෙලාවට දරා ගන්න බැරි දුක් උනත් අපිට පැමිණෙන්න පුළුවන්. ඒ නිසා හරි දේම වපුරන්න. කොච්චර නැති බැරිකම් අමාරුකම් ආවත් මට නෑ කියලා කවදාවත්ම කියන්න එපා. ඉතින් මේ බලන්නකෝ මගේ කිචන් එකට ආපු පුංචි අමුත්තු ටික තමයි මේ ඉන්නේ. ඉතින් ওই සැරෙන් සැරේ තිලක්ම එකට යනකොට බබාලට දේවල් ගන්න යනකොට ඉතින් මම චුට්ට ගිහිල්ලා එකතු කරගත්ත දේවල් තමයි ඉතින් ඔය. ඉතින් ඇත්තටම මේ වෙලාවේ මේ කබඩ් ටික පිහනකොට මට ඩොමික් වුඩ් නංගිව මතක් වුණා. ඉතින් අචිනි නංගි මේ වෙනකොට ඔයා හොඳින් ඉන්නවා කියලා මං හිතනවා. ඉතින් ඇත්තටම හරිම ධෛර්යවන්ත නංගි කෙනෙක්.
චූටි පැටියෙකුත් එක්ක ඉතින් ගම් වතුරට අහු වුණා. දැන් නම් එයා යථා තත්ත්වයටපත් වෙමින් ඉන්නවා කියලා මම දන්නවා. ඉතින් නංගි ඊළඟ නත්තල මේ නත්තලට වඩා ගොඩාක් ඕඩර්ස් ලැබුණු සුබ නත්තලක් වෙන්න කියලා ඉතින් මම ඔයාලට ප්‍රාර්ථනා කරනවා. මොකද මට එයාව ගොඩාක් මතක් වුණා මගේ ටීකෝන් එක පිරිසිදු කරද්දි. ඉතින් මෙන්න මේ වගේ පුංචි නත්තල් ගහක් එහෙම ගත්තා. අන්න අර වගේ කොළපාට මැට් එකක් අරගත්තා, ස්පොන්ජ් කෑලි ටිකක් අරගත්තා. ඔන්න ඔය ගිය ටිකේ ගත්ත චුට්ටි බඩු ටික තමයි ඔය තියෙන්නේ. ඉතින් මේ දේවල් අමුත් වෙන වෙලාවට මට ටටක් ගාලා උයන වෙලාවට ප්‍රයෝජනවත් වෙන නිසා මම අරගත්තේ ඉතින්. ඇත්තටම ඉතින් ඊළඟට එන දවස් දෙක මට ගොඩාක් කාර්යබහුලයි ඉතින්. හස්බන්ඩ්ගේ නෑදෑයෝ අපේ නෑදෑයෝ ගෙදරට එනවා ඉතින්. හස්බන්ඩ්ගේ අම්මිත් වයසයිනේ ඉතින් ඒ නිසා මට තමයි එන හැමෝටම කෑම හදන්න සිද්ධ වෙන්නේ ඉතින්. කොච්චර වෙහෙසකාරී වුණත් ඉතින් ඒ හැම දෙයක්ම මම සතුටින් කරගත්තා. ඉතින් ඔය බලන්න මගේ කිචන් එකට එකතු වෙච්ච ලස්සන ක්‍රිස්මස් ට්‍රී එක තමයි මේ තියෙන්නේ. චූටි වුණාට ඒකේ ලස්සන කොච්චරක්ද කියලා බලන්නකෝ. තාම ඉතින් හරියටම ක්ලීන් කරලා ඉවර නෑ. ඒ වුණාට ඉතින් අර ගෙනාව බඩු ටික ලස්සනට කුස්සියට ඇරේන්ජ් කරගන්න ඕනි කියලා මට හිතුණා. එතකොට අර දැන් ගොඩක් මහන්සි වෙලානේ මම ඉන්නේ. ඉතින් එතකොට මට මේ වෙනකොට මම ඇත්තටම දවල්ට කාලත් නෑ. මට දවල්ට කෑවේ නෑ කියන එක අමතක වුණා. ওই චුට්ට වෙලාවකින් ওই බාන්නක හොඳටම නහයෙන් මේ මොනවාද ගලනවා. ඒ කියන්නේ අර ගොඩක් වෙලා බිම හොද අතේ වතුර අල්ල ඉතින් සීතලේ ගොඩක් හිටියානේ මං. ඉතින් ඔන්න අපේ තාත්තිත් ආවා නත්තල් ගහ අරගෙන ඉතින් ඔය අතරේ ඉතින් කේක් හදන වැඩක් තිබුණා. 3 දෙනෙකුට කේක් හදන්න තිබුණා. කේක් ඕඩර්ස්ුත් තිබුණා. ඒවත් කරන අතරේ තමයි ඉතින් මම මේ නත්තල්ට ලෑස්ති වුණේ. කොහොම හරි ඉතින් නත්තල් ගහත් හදලා අපි ඉතින් ඉක්මනටම චර්ච් එකට යන්න පිටත් වුණා. ඉතින් වෙන්න අපුවටම එන්නත් ඕනේනේ. කොහොම හරි ගෙදරින් අපි 7ට පිටත් වුණා. 9ට තමයි අපේ දේවමය ස්ටාර්ට් කරන්නේ. 9ට කියන්නේ ඉතින් 9 ඉඳලා 10 මාර 11 වෙනකන් අපේ ඉන්න අයට ලස්සන ගීතිකාවක් කියන්න ඒ වගේ දේවල් වලට අපි අවස්ථාව දුන්නා. කොන්ස්ටන්ටයින් අධිරාජ්‍යවාදයේ කාලයේදී මේ කිතුන සභාව පරිවර්තනය වෙනවා. එහෙනම් යම්කිසි යාවත් කාලයක තත්වයකට ඒකට නමක් හැදෙනවා රෝමානු කතෝලික සභාව කියලා. ආමෙන්. ඉතින් නැවත ක්‍රිස්තු වර්ෂ 1515 වෙනකන් ඒ ආකාරයෙන්ම සභාව බලාපොරොත්තු නොවන යම්කිසි ආකාරයේ මට්ටමක මහරි පුටු දාලා තිබුණත් ඉතින් මේගොල්ලෝ පොන්චි නිසා මම පැදුරක් දාගෙන අයිනකට වෙන්න ඉඳ ගන්නවා. එතකොට මට පහසුයි. ඉතින් 3 දෙනාම බලන්නකො අපේ ලොකු පුතත් හොඳටම නිදා වැටෙනවා. චූටි දුවයි චූටි පුතයි පැදුරක් දාලා අයිනෙන් නිදි කරව ගත්තා. ඉතින් හස්බන්ඩ්යි මමයි අයිනට වෙලා දේශනාව අහනවා. ඉතින් ඇත්තටම මේගොල්ලන්ට නිදහසේ පොඩ්ඩක් ඇලවෙන්න පුළුවන් විදිහට පැදුරක් දාගන්න. ඉතින් මට අවසරය ලැබිලා තියෙන එකත් ලොකු දෙයක්. පැත්තකට වෙන්න නැත්නම් ඉතින් මට ඒගොල්ලන්වත් අතේ තියාගෙන ඉන්න වෙනවනේ. ඉතින් ඊට පස්සේ මගේ සභා පවුලත් එක්ක මගේ චර්ච් එකේ ෆැමිලි එකත් එක්ක එකතු වෙලා නත්තල සමරපු හැටි තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් නත්තල් සීයෙක්ගේ මාව අපිට ටොපි අරගෙන අපේ පැටවුන්ට තෑගි භෝග බෙදලා දෙන්න. ඉතින් ඒ ලස්සන අවස්ථාවත් ඉතින් සතුටින් ඉඳගන්න ඒ වෙලාව වෙනකොට අපේ පැංචු 3 දෙනාම හැරුණා. කාර්යබහුල වුණත් පල්ලියට ආවහම දැනෙන්නේ පුදුමාකාර සැනසීමක් සතුටක්. ඉතින් ඇත්තටම යේසුස් වහන්සේ අප වෙනුවෙන් මේ ලෝකෙට ඉපදුණු එක මොන තරම් ජීවිතේට සැනසීමක්ද කියලා දැනෙන්න මෙවැනි අවස්ථාවල් අපි සමරන්න ඕනේ. අවුරුද්දක් මුළුල්ලේ අපි වැටෙන නැගිටින හැම මොහොතකම උන්වහන්සේ අපි උසුලගෙන අරගෙන ආව. ඇත්තටම ගොඩක් ආදරේ හිතෙනවා මේ නත්තලේ යේසුස් වහන්සේ ගැන, දෙවියන් වහන්සේගේ පුත්‍රයා ගැන. ඉතින් ගොඩාක් සීතලේ ගැහි ගව මඩුවක ගවයින් නිදා ගන්න ඔරුවක රෙදි කෑල්ලක්වත් හරියට තිබුණ නැහැ කියලා තමයි දේව වචනේ කියන්නේ ජේසු බිලින්දව ඔතන්න. ඉතින් කොයි තරම්නම් වේදනාවක්
ඒ අම්මගේ හිතේ තියෙන්නේ නැද්ද? ඉතින් මේ ලෝකේ ඉන්න උසස්ම තැනැත්තගේ පුත්‍රයා වෙලත් එයා දුගී පැලක ඉපදුනා අපි වෙනුවෙන් කවදා හරි පූජා වෙන්න ඕන නිසා. ඉතින් මිනිසෙක් විදිහට දරන්න පුළුවන් උපරිම නින්දාවල් අපහාස සහ අපහසුතාවයන් වලට උන්වහන්සේ මෝන දීලා අපිට පෙන්නවා. උන්වහන්සේත් එක්ක අපේ ජීවිතේ ජයග්‍රහණය කරන්න බැරි අභියෝගයක් නැති බව. උන්වහන්සේට අපි වෙනුවෙන් සපයන්න බැරි දෙයක් උන්වහන්සේ ළඟ නැති බව උන්වහන්සේ අපිට ඔප්පු කරලම පෙන්නවා එකම පුත්‍රයාව අප වෙනුවෙන් දීලා. ඉතින් හරිම සතුටින් සැනසීමෙන් ඔය ඈතින් රතු පාට නම් පේන්නේ ඉන්නේ මගේ මහත්තයා. ඔය ඉන්නේ සුදු පුතා. ඉතින් මේ එහා පැත්තෙන් ඉන්නේ අපේ චර්ච් එකේ ඉන්න තවත් මල්ලි කෙනෙක්. ඉතින් ඔය නත්තල් පප්පත් එක්ක නට හිට මෙහිට ඇවිදින්නේ අපේ පාස්ටර්. ඒ කියන්නේ ඉතින් මගේ තාත්තා. ඉතින් ඔය විදිහට තමයි එදා රෑ ගත වුණේ. දැන් මේ වෙනකොට පාන්දර 2ට විතර ඇති. 12ට නත්තල් ලැබලා අපි ඊට පස්සේ චර්ච් එකේ එකින් එක්කෙනා අපි කෑම බීම අරගෙන එනවා. එක එක්කෙනාට පුළුවන් ඒවා ඒ දේවල් අපි කෑම කාලා නත්තල සමරලා ඒ සතුටත් චර්ච් එකේ ඇතික බෙදාගෙන ඉතින් අපි චුට්ටක් චර්ච් එකට වෙලා එලවෙලා හිටියා. ඉතින් කොහොම හරි 5 විතර වෙනකන් අපිට නිින්ද ගියා. අපි ගෙදර ගියේ නෑ. මොකද ගෙදර ගියොත් තාත්තා මට එන්න දෙන්නේ නෑ. ඉතින් මේ මට ඕනේ අනිවාර්යයෙන්ම නත්තල් දවසේ මගේ ගෙදර කිරිබතක් හදන්නම මට ඕන නිසා හස්බන්ඩ් කිව්වා 5 විතර වෙනකන් අපි චුට්ටක් කැලවෙලා ඉඳලා පිටත් වෙමු කියලා. මොකද ගමන ටිකක් දුර නිසා. ලස්සනට ඉර පායපෝ 25 වෙනිදා උදේ අහස තමයි මේ ඔයාලා දකින්නේ. කියන්නේ ජේසු කුමාරයා ඉපදුනායි කියලා අපි සමනන දවසේ ලස්සන ඉරාලෝකයේ තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් අතමට ගොඩාක් වැඩ තියෙන දවසක්, ගොඩාක් නිදිමරලා වෙහෙස වෙලා ඉන්න දවසක් වුණත් පුදුමාකාර ප්‍රාණවත් බවක් මනස ඇතුලේ කොහෙදෝ තිබිලා ආපු සතුටක් සැනසීමක් තියෙනවයි කියලා මට දැනෙනවා. වචන වලින් කියලා විස්තර කරන්න බැරි තරම්. ඉතින් මේ මගේ චුටි මල් කුමාරියන්ට අවු වැටිලා හරිම ලස්සනයි. ඉතින් එයාලා දිහා චුට්ටක් බලාගෙන ඉඳලා මම කිචන් එකට ගියා. අද ඉතින් හස්බන්ඩ්ගේ මහත්තයාගේ යාළුවෝ ටිකක් එනවා හවස. ඒගොල්ලන්ට සංග්‍රහ කරන්න දේවලුත් ලෑස්ති කරන්න ඕනේ, කැම බීම හදන්න ඕනේ. ඊට පස්සේ 26 වෙනිදා උදේ තමයි අපේ සෙට් එක ඔක්කොම එකතු වෙන්නේ. ඉතින් ඒ නිසා ওই දවස් දෙකටම මට වැඩ කරන්න තියෙනවා. ඉතින් ඒ දේවල් වලදී මට ඇත්තටම මේ උයන පිහන දේවල් නම් මම වීඩියෝ කරන්න ගියේ නෑ. ඇත්තටම ඒ තරම්ම මම කාර්යබහුලයි. මේ ඉතින් ඒවා වීඩියෝ කර හිටියා නම් මට ඒගොල්ලන්ට සංග්‍රහ කරන්නවත් වෙන්නේ නෑ. ඉතින් කොහොම හරි ඔන්න ඔය දේවල් ටික මට කරගන්න සිද්ධ වුණා. කොහොමාරි ඉතින් කිචන් එකේ කර්ටන් ටික වේලිලා තිබුණාට ඔක මට දාගන්න උනේත් නෑ. ඉතින් චර්ච් යන්න තිබ්බ නිසා ඉතින් අද උදේම හස්බන්ඩ්ට කිව්වා කට්ටිය එන්න කලින් මට මේ ටික දාලා දෙන්න කියලා. ඉතින් නත්තල කියන්නේ ගොඩක් මම බිසි වෙන දවසක්. නමුත් ඉතින් ගෙදර ඇවිල්ලා පුළුවන් විදිහට ඉක්මනට කිරිබතක් හදලා ගත්තා. වෙනසරවල වගේ මට රස කැවිලි නම් එදා සැරේ හදන්න උනේ නෑ. මොකද ගේ ඇතුළෙත් මේසන් වැඩ යන නිසා ගේ ඇතුලේ හරිම අපහසුතාවයක් තිබුණා. ඒවා පිළිවෙල කරගන්න. ඒ නිසා ඉතින් මම හිතුවා අලුත් අවුරුද්දට ඒ දේවල් ටික සකස් කරගන්නවා කියලා. ඉතින් මේ ගොඩක් ආසාවෙන් ආදරෙන් කොහොම හරි ගෙදරට ඇවිල්ලා උදේ හදාගත්තු මගේ පුංචි කෑම මේසෙ තමයි ඔයාලා මේ දකින්නේ. මේකේ ගොඩක් දේවල් නැති වුණාට දෙවන්නෝසගේ ආදරේ ගොඩාක් පිරීලා තිබුණා. ඉතින් උදේට කාලා හැම එන්නකො පොඩි ගමනක් යන්න අපිත් එක්ක. ඉතින් හස්බන්ඩ්ගේ මල්ලිගේ යාළුවෝ ටිකක් එන්නේ හවස රෑ කෑමටත් එක්ක. ඉතින් ඒ නිසා කෑම පිගන් ටික බෙදලා ඒ දේවල් වලට ලෑස්ති වෙන්න ඕනි කියලා මම හිතුවා. ඒ අතරේ ඉතින් අපේ ගෙවල් ළඟ ඉන්නවා ආච්චි කෙනෙකුයි සීයා කෙනෙකුයි, කියන්නේ ආන්ටි කෙනෙකුයි අංකල් කෙනෙකුයි. එයාගේ බබාලා ටිකක් දුරින් ඉන්නේ. ඉතින් එයා බාලම දුව පිට රටකට ගිහිල්ලා. ඉතින් අපි ඒ නිසා අනිත් ගෙවල් වලට කෑම පිගන් ටික දීලා බයික් එකේ අපි කට්ටියම ගියා. දන්නවද එයාලා ගොඩාක් ආස වුණා අපි එයාලව බලන්න ආව එක ගැන. ඉතින් අපේ පුංචි පැංචෝ දෙන්න බලන්න ගොඩාක් ලොකු වෙලා දැන් අයියා මල්ලිව දාගෙන බයිසිකලේ පදිනවා. ඉතින් අපි දෙන්න මේ ඒ දිහා තමයි කී hina වෙවි ආවේ. එයාලා කොච්චර ලොකු වෙලාද කියලා. තමන්ගේ අතින් සුද්ධ පවිත්‍ර කරගෙන අතපොතු ගාලා සැනසීමේ ඉන්න පුළුවන් ගයක් හදාගත් එක ගැන මම සතුටු වෙනවා. තට්ටු ගයක් හදන්න මට ඇත්තටම සල්ලි තිබුණෙත් නෑ. මට තිබුණත් මං එහෙම ගයක් කවදාවත් හදන්නෙත් නෑ. මොකද මගේ දරු පැටවුත් එක්ක, මගේ මහත්තයාත් එක්ක, අපේ නෑදෑයෝ දෙමව්පියෝ සහෝදරයොත් එක්ක එකතු වෙලා වසන්න පුළුවන් විදිහට
ප්‍රියමනාප නිවසක් මට තිබුණොත් ඇති කියලා මං හිතනවා හැමදාමත් වගේ. මොකද තට්ටු නිවාස හදලා උඩ තට්ටුවේ බඩු ටිකක් ඔහේ දාලා පල්ලෙහැ තට්ටුවේ කවුරුත්ම නැහැ. තුන්වෙනි තට්ටුවේ වයසට ගිය අම්මයි තාත්තයි ඉන්න ගෙවල් ගොඩාක් දකින්න හඬ අපිට ලැබෙනවා මේ කාලේ. ඉතින් ඒ නිසා තමන්ට සරිලන තමන්ගේ බැඳීම ගොඩාක් තද වෙන ශක්තිමත් වෙන නිවසක් මිසක බැඳීම් විසිරිලා පැතිරිලා පාළුවක් තනිකමක් දැනෙන විදිහට තමන්ගේ නිවස කවදාවත් හදාගන්න හොඳ නැහැ කියලා තේරුම් ගන්න පුළුවන් වෙච්ච කාලයක් තමයි මේ කාලේ. ඔය තියෙන්නේ මගේ කිචන් එක. මේ පාර ලස්සනට නත්තරට මම සරසගත්තු විදිහේ ඉතින් ගොඩාක් ආසයි. අපේ පුංචි දෝනිගේ අතින් හදපු නත්තල් ගහ තමයි ඔය එල්ලලා තියෙන්නේ උතන. ඉතින් මගේ යාළුවනේ ඔයාලට හැමෝටම මම කියනවා සතුටින් සැනසීමෙන් පරිස්සමෙන් ඉන්න. අස්සන අලුත් අවුරුද්දට පුළුවන් උපරිම විදිහට අස්පස් කරගෙන ඔයාගේ හිතට සැනසීමක් ගේන විදිහට ඔයාගේ ගෙදර වටපිටාව ඔයා හදාගන්න. එතකොට ඔයාට පුළුවන් ඔයා සතුටින් ඉන්න ගමන් ඔයා වටේ ඉන්න අයටත් ලස්සනට සතුට නිර්මාණය කරලා දෙන්න. මොකද ඔයා සතුටින් ඉද්දී ඔයා තුළින් එන සතුට එන්නේ මුළු හදවතින්මයි. එතකොට අන්න ඒ වටේ ඉන්න අය හැමෝටම මේ සතුට අනිවාර්යෙන් නිදහස්ව ගලාගෙන යනවා. ඉතින් මගේ යාළුවනේ සුබ නත්තලක් ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඉතින් මගේ අම්මලා තාත්තලා, මගේ හස්බන්ඩ්ගේ අම්මා තාත්තා, ඒගොල්ලන්ගේ නෑදෑයෝ අපි හැමෝම නත්තලට එකතු වුණා. ඉතින් නමුත් ඉතින් අර උයන කරන දේවල්, කන බොන දේවල් නම් එදා සැරේ මට වීඩියෝ කරන්න උනේ නෑ. ඒ තරම්ම මං ගොඩක් බිසි වුණා. ඉතින් කොහොම හරි ඒ වැඩත් එක්ක දවල් වෙලා පොඩ්ඩක් කොෂ් එකක් දාගෙන මේ 26 වෙනිදා උදේ එවෙලේ තමයි මේ නත්තල් ගහේ තරු ටික අපිට එල්ලන්න හම්බ වුණේ. ඉතින් නත්තල් ගහ තාත්තා දාලා අපිට ලයිට් දාලා දුන්නට ඉතින් මේ පුංචි ඩෙකොරේෂන් ටික නම් අපිට එල්ල ගන්න උනේ නැහැ. මොක හදන අතරේ මං කිව්වා ලබන අවුරුද්දේ අනිවාර්යෙන්ම අපි ලස්සන නත්තල් ගහක් අරගමු කියලා. ඉතින් අපේ පුංචි පෙන්ෂතුන් දෙනාම හයියෙන් කෑගහලා කිව්වා අනිවාර්යෙන් අපිට ලබන අවුරුද්දේ ලස්සන නත්තල් ගහක් තියෙනවාමයි කියලා. ඉතින් නැති දේවල් ගැන දුක් නොවි තියෙන දේවල් කොච්චරනම් වටිනවද කියලා හිතලා සතුටින් සැනසීමෙන් අලුත් අවුරුද්දට ලෑස්ති වෙන්න හැමෝටම මං කියනවා පරිස්සමින් ඉන්න. තියෙන දේ සතුටින් හොඳයි කියලා බාර අරගෙන ලස්සනට අඩිය තියලා ඉස්සරහට යනකොට හීනකින්වත් බලාපොරොත්තු වෙන්නේ නැති දේවල් ඔයා වෙතට ආකර්ෂණය වෙන්න පටන් ගනී. ඒක කරලම බලන්න ඕනේ ඒක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මගේ සාලේ කෙරෙන ලස්සන වැඩ ටික ගැන මම ඔයාලට ඉක්මනින්ම වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් එහෙනම් ඔයාලා හැමෝටම සුබ නත්තලක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ආයෙමත් සැරයක් ගොඩාක් ආදරෙයි සතුටින් සැනසීමෙන් පරිස්සමින් ඉන්න. ඉතින් දෙවියන් වහන්සේගේ කරුණාව ආශිර්වාදය සහ උන්වහන්සේ මේ ලෝකෙට මනුෂ්‍යකයක් දරාගෙන ආපු පරමාර්ථය හැම කෙනෙක් තුළටම පැතිරිලා යන්න ඕනේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. උන්වහන්සේ දුන්නු ගැලවීම හැම කෙනෙක් තුළටම ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා මේ නත්තලේ. අද නම් මගේ වීඩියෝ එක වෙනදටත් වඩා ඉතින් ටිකක් දිගයි. ඒත් ඉතින් මම දන්නවා මට ආදරය කරන අය මාව අනිවාර්යයෙන්ම බලනවා කියලා. ඊට පස්සේ ඉතින් ඔයාලා මේ දකින්නේ මේ අවුරුද්දේ අන්තිම ඉරිදා දවසේ ඉතින් මට තිබ්බ වැඩත් එක්ක ඒ කියන්නේ ගෙදරට කට්ටිය එනකොට ඉතින් ගොඩාක් බිසිනේ. ඒක අමුතුවෙන් කියන්න ඕනේ නැහැ නේ. ඒක ඔයාලා දන්නවනේ. ඉතින් ඒ නිසා මට මේ දරුවන්ට ගෙනාව තෑගි ටිකවත් දෙන්න හම්බුනේ නැහැ. ඉතින් මේ ඉරිදා උදේ පල්ලියේ අපි එදා ජායලේ ඉඳලා සෙනසුරාදා අපි ගෙදර ගියේ නැහැ. මේ ඉතින් එදා උදේ චර්ච් යන්න ලෑස්ති වෙලා අපි අපේ පැටවුන්ට තෑගි ටික දුන්නා. ඉතින් පුංචි දෙයක් හරි කමක් නැහැ. ඒගොල්ලන්ට දෙන එකනේ වටින්නේ. ඉතින් ඒගොල්ලෝ සතුටු වෙන්නේ ඒකෙන්නේ. ඉතින් නත්තල් ගහ ළඟ නම් තියන්න උනේ නෑ වෙනදා වගේ මුකුත්ම මට කරගන්න ටයිම් එකක් තිබුණේ නෑ. ඉතින් අද කිව්වේ අම්මි තාත්ති නත්තලට ඔයාලට ගෙනාව තෑගි ටික තමයි මේ කියලා තමයි දුන්නේ. ඉතින් ගොඩක් ආසාවෙන් සතුටින් එයාලා ඒව බාරගත්තා. ඉතින් ඒක මට ගොඩාක් සතුටුයි. ඉතින් ගොඩක් ඉස්සරහට ලස්සන වීඩියෝස් වලත් එක්ක බෙදා ගන්න ගොඩක් ආසාවෙන් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ලබන්නා වූ 2026 අවුරුද්දේ ඉතින් ওই විදිහට තමයි ඉරිදා උදේ පුංචි පැටව තුන් දෙනාට තෑගි දීලා අපි ඉතින් චර්ච් යන්න ලෑස්තිම තමයි. ඉතින් අපේ නත්තල මෙදා පාර ගෙවිලා ගියේ. මේ ලස්සන ෆැමිලි ෆොටෝ එක හරි ගන්න මතක් උනේ මගේ හස්බන්ඩ්ගේ ලොකු මයියාගේ ලොකු දුවට. ඉතින් මට නම් ෆොටෝස් ගන්නවත් කිසිම මේ කල්පනාවක් තිබුණේ නැහැ. දැන් තමයි හිතෙන්නේ වීඩියෝ ටිකක් එතනින් ගන්න තිබුණා නම්
නම් කොච්චර හොඳයිද කියලා. ඉතින් කමන්නේ. ඉතින් හැමදේම වෙන්නේ හොඳටනේ. එහෙනම් ඉතින් අපි ලබන අවුරුද්දේ ලස්සන වීඩියෝස් එක්ක ආපහු හම්බෙමු. ජේසු පිහිටයි ඔයාලා හැමෝටම.